හායි යාළුවනේ, සනී මූවි රීකැප් චැනල් එකෙන් අද මම ඔයාලට අරගෙන ආවේ හිතාගන්න බැරි කුමන්ත්‍රණයන් ගැන කියවෙන 2025 වසරේ අග භාගයේ නිකුත් වුණ ඉන්ඩියන් පීනල් ලෝ චිත්‍රපටයේ කතාවයි. තමන්ගේ පාඩුවේ පවුලත් එක්ක ජීවත් වුණු ටැක්සි රියදුරු කිෂෝර්ගේ ජීවිතය එක රැයකින් උඩුයටිකුරු වෙන්නේ ඔහු මුහුණ දෙන අහඹු අනතුරක් නිසා. මේ අනතුර පිටුපසේ ඉන්නේ අපි කවුරුත් දන්න TTF Vasan. හැබැයි මේක හුදෙක් අනතුරක් විතරක් නෙවෙයි. මේ සිද්ධියත් එක්කම පොලිස් අත්අඩංගුවේ ඉන්න අහිංසකයෙක් අභිරහස් විදිහට මිය යනවා. මේ මරණය පිටුපසේ ඉන්න ප්‍රබල දේශපාලනඥයෙක් සහ දූෂිත පොලිස් නිලධාරියෙක් කිෂෝර්ව මේ ලොකු දේශපාලන සෙල්ලමකට පටලවන්න හදන්නේ ඇයි? තමන්ගේ සහෝදරියට ආදරය කරන වාසන් එක්ක එකතු වෙලා කිෂෝර්ට මේ මර උගුලෙන් බේරෙන්න පුළුවන් වෙයිද? මුළු රටම හොයන අර රහස් වීඩියෝ සාක්ෂියේ ඇත්තටම තියෙන්නේ මොනවද? මේ හැමදේම දැනගන්න නම් ඔයාලට මේ චිත්‍රපටේ බලන්නම වෙනවා. මේ චිත්‍රපටයේ ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පළවෙනි කමෙන්ට් එකේ පින් කරන්නම්. ඔයාලත් කැමති නම් ෆිල්ම් එකක් බලන්න කලින් ඩවුන්ලෝඩ් කරන්නත් කලින් කතාව හොඳයිද මොන වගේ කතාවක්ද කියලා පොඩ්ඩක් දැනගෙනම ෆිල්ම් එක ඩවුන්ලෝඩ් කරන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙනම තියාගන්න. මොකද අලුතෙන් රිලීස් වන හැම මූවි එකක්ම අපි අරගෙන එනවා. එහෙනම් හැමෝටම goodbye.